2015 අවුරුද්දේ ප්‍රශ්නේ. බලන්න ළමයි, මේ සරල අනුවර්ති චලිතයේ යෙදෙන වස්තුවක විස්ථාපනය කාලය සමග වෙනස් වන ආකාරය මෙන්න මේ විදියයි කියලා දීලා තියෙනවා. ඉතින් මේකෙන් තේරුම් ගන්න ළමයි, කාලය බිඳුවේදී විස්ථාපනය බිඳුව. ඒ කියන්නේ මේ මැද. කාලය T බෙදීම 4 වෙනකොට තමයි යා ඉක්මනට යනවා. ආපහු T බෙදීම 2. ඒ කියන්නේ වට භාගයක්. ආවර්ත කාලයෙන් භාගයකදී මැදට. ළමයි ඍණ වෙනවා. ඒ නිසා මෙතෙන්ට යනවා. ආපහු T කාලෙදි මෙතෙන්ට එනවා. ඉතින් ඔන්න ඔහොම එකක් තමයි මේ තියෙන්නේ. මොකක්ද අහන්නේ? කාලය සමග චාලක ශක්තිය. ළමයි චාලක ශක්තිය මේ බලන්න දෝලන කේන්ද්‍රේ. අපි දන්නවා එතනදි වේගෙ වැඩි. එහෙනම් වේගෙ වැඩි නම් චාලක ශක්තිය එතනදි වැඩි. මේ බලන්න වට කාලක් යනවා. T බෙදීම 4. T බෙදීම 4 කියන්නේ මෙතන. එතනදී යාගේ වේගෙ බිංදුවයි. එහෙමනම් චාලක ශක්තිය බිංදුවයි. එහෙමනම් එතනදි මෙහෙම බිංදුව වෙන්න ඕන. මේ බලන්න මෙතනදී. ආපහු මෙතෙන්ට එනවා අධික වේගෙ. ඒ නිසා ඒ වෙලාවේදී ආපහු චාලක ශක්තිය වැඩි. ඊට පස්සේ ආපහු මෙතනදී. මෙන්න මෙතනදී. ඒ කියන්නේ මේ කෙළවරේ. චාලක ශක්තිය නැවතත් බිංදුවයි. ඇයි වේගෙ බිංදුවයි. ඊට පස්සේ ආයේ මෙතන දෝලන කේන්ද්‍රයේදී. එතනදී තමයි වේගෙන්ම යන්නේ. ළමයි මේකට උන්චිල්ලාවක් හිතන්න හරිම ලේසි. එතකොට එතනදි චාලක ශක්තිය ආයෙත් වැඩි. ළමයි චාලක ශක්තිය ඍණ වෙන්නේ නෑ. මොකද ප්‍රවේගය ඍණ වුණත් ඍණ වේග වර්ගය ඒක ධන වී වර්ගය. ඒ නිසා චාලක ශක්තිය වෙන්නේ ධන අගයන් විතරයි. ඒ නිසා ඔන්න ඔහොම ප්‍රස්තාරයක් එන්න ඕනේ. ඉතින් අපි දන්නවා මේ අතරමැද අගයන් අරගෙන අපිට සුළු කරලා බලන්න පුළුවන්. හරි, එහෙම බැලුවාම එන්නේ ඔන්න ඔය වගේ ප්‍රස්තාරයක්. මේක තමයි ළමයි චාලක ශක්තිය. මේකේ වේගය ඇහුවා නම් ළමයි වේගය මෙන්න මේ විදිහ, ප්‍රවේගය ඇහුවා නම් ඔන්න ඔය විදිහට එන්නේ. හරිද? අර ප්‍රවේගය ඍණ වුණාට චාලක ශක්තිය ධන වෙන්න ඕනේ. ඒ නිසා ළමයි මේකේ පිළිතුර වන්නේ අංක 1. පිළිතුර 1.